පිරිමි හරි කැමති දෙයක් තමයි Taman විශ්වාස කරන මිනිස්සුන්ගේ විශ්වාසය රකින්න එක. පිරිමි හිත් ගැන ගැහැණුන් නොදන්න කතාවක් මේක. පිරිමි හැම වෙලේම ඒ විශ්වාසය තමන්ගේ ජීවිතේ දෙවැනි කරලා රකින්න උත්සාහ කරනවා. ඒ කියන්නේ තමන් විශ්වාස කරන අයගේ විශ්වාසය රකින්න පිරිමි ඕනම කැපකිරීමක් කරනවා. හිතන්නකෝ ඔබේ සැමියා නිතර දුරකථන ඇමතුමක ඉන්නවා. බැලුවොත් නැත්තම් කෝල් එකේ. හැබැයි අද බොහෝ විට සිද්ධ වෙන්නේ ඔබ ඒකට ඔහුත් එක්ක රණ්ඩු වෙන එකනේ. හැබැයි එහෙම නැතුව ඔයාට පුළුවන් නම් ළඟට ගිහිල්ලා මං ඔයාව ගොඩාක් විශ්වාස කරනවා කියලා කියන්න. සම්පූර්ණයෙන්ම තත්ත්වය වෙනස් වෙයි. මොකද පිරිමි විශ්වාසය රකින්න හරිම ආඩම්බරයෙන් කැප වෙන්න කැමති. ඒ හින්දාම ඒ විශ්වාසය රකින්න ඔහු දෙපාරක් හිතන්න ගන්නවා. සමහර වෙලාවට තමන් වරදක් කරනවා නම් බොහෝ දුරට ඔහුට මහා වරදකාරී හැඟීමක් දැනෙනවා. ඒ තමයි පිරිමි හිතේ හැටි. ඒ හින්දා එහෙම උත්සාහ කරලා බලන්න. මොකද විශ්වාසය රකින්න අනිවාර්යයෙන්ම පිරිමි විශ්වාසවන්ත වෙනවා. ඒක තමයි පිරිමින්ගේ හිතේ හැටි. ඔය කිව්වේ පුංචි උදාහරණයක් විතරයි. පුළුවන් නම් විශ්වාසය රැකගන්න විශ්වාසවන්තව ඒ විශ්වාසය අගය කරන බව පිරිමි හිතට පෙන්වන්න. පිරිමි හරි ලෝභයි විශ්වාසය ආරක්ෂා කරගන්න.